වතුර ටැංකි ප්ලාස්ටික් බැරල් එහෙම නැතුව බයෝගෑස් යුනිට් එකක් හදන්න පුළුවන්ද? පුළුවන්. ඉතින් ඔබ කියයි පොළව යට හදන්න පුළුවන් කියලා සිමෙන්තියෙන් බැඳලා. ඒකත් නැතුව කොහොමද බයෝගෑස් යුනිට් එකක් ඊටාම අඩු වියදමෙන් හදන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කියන්න හදන්නේ. මොකද පහුගිය කාලේ දිගටම මම ඔබට බයෝගෑස් සම්බන්ධව වීඩියෝ මාලාවක් අරගෙන ආවා. බයෝගෑස් යුනිට් එකක් හදා ගන්න තැන ඉඳලා මේක ඇක්ටිවේට් කරලා ගෙදර පාවිච්චියට ගන්න තැන දක්වා විශාල තොරතුරු ප්‍රමාණයක් ඔබට ගෙනාවා. ඒ වගේම ඔබ මගෙන් ප්‍රශ්න අහුවා, කමෙන්ට් කරා, මට කෝල් කරා. මේ විදිහට මේ ප්‍රශ්න निराකරණය කරලා දිදී ඉදිරියට එද්දී දැන් මේ වෙනකොට මේ රටේ ඇති වෙලා තියෙන අධි උද්දමනකාරී තත්ත්වය හේතුවෙන් සාමාන්‍යයෙන් බයෝගෑස් යුනිට් එකක් හදන එකත් ටිකක් සුඛෝපභෝගී වැඩක්. ඒ කියන්නේ මේ බයෝගෑස් යුනිට් එකකට වියදම් වෙන මුදල සාමාන්‍ය කෙනෙකුට කවර් කරගන්න ටිකක් අමාරුයි. නිකන් සාමාන්‍යයෙන් මම පහුගිය දවස්වල ගණන් හදලා බැලුවා රුපියල් 75000ක් ලක්ෂයක් අතර වියදමක් යනවා හරියට බයෝගෑස් යුනිට් එකක් හදනවා නම්. ඉතින් මේකට යම් අය පොඩි විකල්ප හොයාගෙන තිබුණා. ඔය 200 බැරල් එකට වාහන ටියුබ් එකක් වගේ සම්බන්ධ කරලා. නමුත් මේ ඒවා එච්චරම සාර්ථක ව්‍යාපෘති නෙවෙයි. නමුත් බයෝගෑස් ගන්න බැරි කමක් නැහැ. දිගට ගෑස් ගැනීමේදී යම් ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම හෙව්වා මේකට යම් පිළියමක් තියද කියලා. මොකද ගොඩක් අය කතා කරලා මගෙන් ඇහුවා දැන් බයෝගෑස් යුනිට් එකක් හදන එක සෙල්ලම් වැඩක් නෙවෙයි. මේකට මෙන්න මගේ ලොකු වියදමක් යනවා. ඉතින් මේ වියදමත් එක්ක අපිට මේක දරා ගන්න බෑ. ඒ හින්දා වෙන විකල්ප නැද්ද කියලා. ඇත්තටම මම ඊට පස්සේ මේ ගැන විස්තර හොයනකොට මට යම් විසඳුමක් හම්බුණා. හැබැයි කියන්න ඕන කාරණාව තමයි මම මේක ප්‍රායෝගිකව අත්හදා බලලා නැහැ. මම ඔබට පෙන්නනවා අද විදේශීය වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේ තියෙනවා කොහොමද මේ බැරල් එහෙමත් නැත්නම් වතුර ටැංකි, බූලි මේ වගේ ප්ලාස්ටික් උපකරණ භාවිතා නොකර කොහොමද බයෝගෑස් යුනිට් එකක් හදන්නේ කියලා. ඇත්තටම මේකට ඕන වෙන්නේ ඉටිකොල. සාමාන්‍යයෙන් ඔබ දන්නවා ඉටිකොල එන්නේ ටියුබ් විදියට. මේ රෝල දිග ඇරියාම වටේට රවුමට සම්පූර්ණ රවුමක් තියෙනවා. මැද බටයක් විදියට තියෙන්නේ. එතකොට මෙන්න මේ දෙකොන සීල් කරලා මේකෙන් බයෝගෑස් යුනිට් එකක් හදා ගන්න පුළුවන් විදිහක් සම්බන්ධව තමයි කියන්නේ. මේකට අනිකුත් මේ උපකරණ ඕන. මේක මේ විදේශීය රටක කරන ලද අත්හදා බැලීමක් සාර්ථකව අත්හදා බැලුවා කියලා ආරංචිය ලැබුණ නිසා මම මේ වීඩියෝ එක අවසර ඇතුව ඔබට පෙන්වන්න අදහස් කරනවා. එතකොට යම් කෙනෙකුට යම් අදහසක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ වැඩකුත් අපට කරන්න පුළුවන් අඩු වියදමෙන් කියලා. මොකද දැන් ගෑස් වලට ඇත්තටම ලොකු ප්‍රශ්න තියෙනවා රටේ ගෑස් ලබා ගැනීමට පෝලිං වල ඉන්නවා. නමුත් ඉල්ලුමේ තරමට ගෑස් අපට ලැබෙන්නේ නැහැ. මේ නිසා ගොඩක් අය මේ බයෝගෑස් යුනිට් වලට යන්නට පෙළඹුණා. මේ යන අධික වියදමත් එක්ක ඔබට මේක දරා ගන්න අපහසු නිසා මෙන්න මේ විකල්පය මම ඔබට පෙන්වන්න හිතුවා. දැන් මේ ඔබට පෙන්වන රූපරාමු වල තියෙන්නේ මේක ටිකක් ලොකුවට කරන එකක්. නමුත් ඔබට ඔබගේ නිවසට ඇති ප්‍රමාණයට මේට වැඩිය බොහොම පොඩියට මේක අත්හදා බලන්න පුළුවන්. අත්හදා බැලීම සාර්ථක නම් මේක ඊට පස්සේ ඊළඟ පියවර විදිහට මේක වැඩි දියුණු කිරීමකට ඔබට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් බයෝගෑස් හදන එකේදී අපි කලින් කතා කරපු තියරි ටික කොහොමත් එකයි. ඒ බේසික් තියරි ටික මත පදනම් වෙලා තමයි මේ කාරණාව සිද්ධ වෙන්නේ. ඉතින් මම ඔබට ආරාධනා කරනවා මේක කැමති කෙනෙක් ඉන්නවා නම් අත්හදා බලන්න කියලා. මගේ යුතුයකමක් විදිහට මගෙන් ගොඩක් අය අහපු නිසා මේකට වෙන විකල්ප නැද්ද කියලා මේ විකල්ප හොයාගෙන යන ගමනේදී මට හම්බ වුණ යම් විකල්පයක් තමයි අද පෙන්වන්නේ. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්නට කලින් මම ඔබට මතක් කරන්න ඕන channel එකට අලුත් කෙනෙක් නම් මගේ අනිකුත් බයෝගෑස් සම්බන්ධව වීඩියෝ මාලාවක් තියෙනවා. ඒවායේ links මම පහලින් දාන්නම්. description box එකේ තියෙන link click කරාම ඔබට ගිහිල්ලා බලන්න පුළුවන්. නැත්නම් මගේ channel එකේ වීඩියෝ list එකට ගියත් ඒ පරණ වීඩියෝ බලන්න පුළුවන්. බයෝගෑස් සම්බන්ධව ඒ වීඩියෝ ටික නරඹුවාම ඔබට පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වේවි කියලා මම හිතනවා. එහෙමනම් ඔබ තාමත් channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටින තොරතුරු මම දිගටම අරගෙන එන නිසා මේ තොරතුරු දාපු සැනින් ඔබගේ ළඟට notification එකක් ගෙන්න ගන්න channel එක subscribe කරලා bell icon එක click කරලා ඒකේ all කියන එකත් ඔබලා තියාගන්න. ඒ වගේමයි වීඩියෝ එකට ඔබ කැමති නම් like එකක් දාන්න. තව කෙනෙකුට බලන්න හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. අද වීඩියෝ එකෙන් ඔබට පෙන්නනවා කොහොමද ඊටමත් අඩු මුදලකින් බයෝගෑස් එකකයක් හදාගන්නේ කියලා.